මේ අවස්ථාවේ මේ දැන් දැක්ක වීඩියෝ එකක් දැකලයි මම මේ ලයිව් එක කරන්න හිතුවේ. ඇත්තටම අරගලය දැන් out of control වෙගෙන යන්නේ. මේකට උඹලට තරහ ගියත් එකයි නැතත් එකයි මට. මට හිතට එන දේ මම උඹලට කියන්න ඕනේ. මේකයි. දැන් මේ අරගලය මෙච්චර කාලයක් අපි හොඳට කරගෙන ගියා. අපි කියන්නේ මේ සාමාන්‍ය පුරවැසියෝ. ඇත්ත මම පක්ෂික නියෝජනය කරන කෙනෙක්. හැබැයි මාත් පුරවැසියෙන්නේ. මම 225 එක්කෙනෙක් නෙවෙයි. හැබැයි මමත් පුරවැසියෙක්. අපි මෙච්චර දවසක් මේ අරගලේ හරියට කරගෙන ආවා. දැන් මේ අරගලේ විහිළුවක් වෙලා. උඹලා කැමති නම් පිළිගන්නilla නැත්නම් නිකන් ඉඳපල්ලා. දැන් මේ අරගලේ විහිළුවක් වෙලා. අරගලය කරන තැන් ඉස්සරහට ගිහිලි ඉවර වෙලා සෙල්ෆි ගහනවා. සින්දු කියනවා. hina වෙනවා. නටනවා. මේ අරගලද? මොකද්ද මේ කරන්නේ? මේකම තමයි රාජපක්ෂලාට ඕනේ. ඇයි උඹලට මේක තේරෙන්නේ නැත්තේ? දැන් අද ගිහිල්ලා රොෂාන් රණසිංහගේ ගාමිණී ලොකු ගේගේ මේ හැම කෙනාගේම ගෙවල් ගිනි තියලා. ඊට පස්සේ මොකද වෙන්නේ? ගෙවල් ඉස්සරහට ගෙවල් ඇතුළට ගිහිල්ලා වාහන කුඩු කරලා ගෙවල් කුඩු කරලා. උඹලා හිතනවද මුන් නිකන් ඉඳී කියලා? උඹලා නිකමඩවත් හිතනවද මුන් නිකන් ඉඳී කියලා? ආ මේ තමුන්ගේ ගෙයක් ඉස්සරහට ඇවිල්ලා අනුන්ගේ ගෙයක් ඉස්සරහට ඇවිල්ලා ගේ ඉස්සරහට ඇවිල්ලා උද්ඝෝෂණ කරන එක වෙනම දෙයක්. ඒක අපිත් කරා. අපි ඒක පටන් ගත්තේ. ඒක බිරිහාන ඉස්සරහට කාන්තාව ටිකක් ගිහිල්ලා ඉතාමත් සාධාරණ විදිහට අපේ ප්‍රශ්න කතා කරන්න ජනාධිපතිට එළියට එන්න කිව්වා. අපි එක කෙස් ගහකටවත් එයාට හෝ එයාගේ දේපළ වලට හානියක් කරේ නැහැ. ඒකයි අපිට අතවත් තියන්න බැරි වුණේ ජනාධිපතිට. අරගල කියන්නේ අන්නේ ඒව වලට. ගෙවල් ඉස්සරහට ගිහිල්ලා ගෙවල් ඇතුළට ගිහිල්ලා ගිනි තියලා ගෙවල් වල වාහන කුඩු කරයි කියලා අරගලයක් වෙනවද? එතන වෙන්නේ වයලන්ස්. එතන වෙන්නේ අපරාධයක්. දැන් ඔය කරපු හැම කෙනාම පොලිසියට ගිහින් කුදලන් ගියාට පස්සේ ඇප ගන්නවත් බෑ. කොහෙන්ද ඇප ගන්නෙ? කොහොමද ඇප ගන්නෙ? මගේ ගේ ඉස්සරහට ඇවිල්ලා ඕගොල්ලන්ගේ ගේ ඉස්සරහට ඇවිල්ලා ඔය මේ ගිහිල්ලා ගෙවල් කුඩු කරපු කට්ටියගේ ගෙවල් ඉස්සරහට ඇවිල්ලා ගෙවල් ඇතුළට ගිහිල්ලා ගෙවල් වල බඩු පොළොවේ ගැහුවොත් එහෙම මොකද වෙන්නේ? ඒක නීති විරෝධී. දැන් නීති විරෝධී දේවල් කරන්න පටන් අරන්. මේවා අරගල නෙවෙයි. මේවා කරන්නේ ඇත්තරම දැන් මේ වෙලාවේ සුළුතරයක් විසින් බහුතරය ගොදුරක් කරගෙන ඉවරයි. ඒ සුළුතරය මේ ආණ්ඩුව විසින් ප්ලාන් කරපු කට්ටිය. ඒක තේරුම් ගනිල්ල. මොකද්ද මේ කරන සෙල්ලම? නිකන් මේක ආයසරයක් රාජපක්ෂ. මේ වැඩේ හරි ලේසියෙන් රාජපක්ෂලගේ අතට උඹලා දීලා ඉවරයි. මේ සතිය ඉවර වෙනකොට ලියලා තියාගනිල්ල. මේ සතිය ඉවර වෙන්න කලින් මේ රැල්ල ඉවරයි. ඊට පස්සේ ආයසරයක් කිසි ප්‍රශ්නයක් නැතුව පරණ විදිහටම රාජපක්ෂවරුයි මේ ආණ්ඩුවයි ඒ විදිහටම වැඩ ටික කරගෙන යනවා. තව සතියක් යන්නේ නැහැ මේ රැල්ල ඉවරයි. ඇයි ඒ රැල්ල ඒගොල්ලෝ ඉවර කරනවා? හෙට අනිද්දා වෙනකොට ගෝඨාභය රාජපක්ෂට ඕන නම් ආමියක දාලි බලන්න මේ මුළු රටම කන්ට්‍රෝල් කරන්න පුළුවන්. ආයුධ අතට අරන් ආමියක එළියට ගියොත් එමු උඹලා එළියට බහින්න පුළුවන්ද? වෙඩි කනවද? කී දෙනෙක් වෙඩි කියලා වෙඩි කනවද? ඒ හින්දා මේ වගේ මෝඩ වැඩ කරන්න එපා. අරගලයක් කරනකොට අරගලයට එකතු වෙන හැම මිනිස්සයම සහෝදර සහෝදරයෝ කියලා හිතාගෙන මේ මිනිසුන් එක්කව කරගනින්න. මෙතන දේශපාලනයක් කිසි කෙනෙක්ට නැහැ. පළවෙනි දේ විය යුත්තේ ඇයි අපි අරගල කරන්නේ? ඇයි අපි අරගල කරන්නේ? ඇයි අපි එළියට බහලා ඉන්නේ? මොකද අපිට රාජපක්ෂලා ගෙදර යවන්න ඕනේ හින්දා. ඇයි රාජපක්ෂලා ගෙදර යවන්නේ? මොකද උන් අපේ රටේ තියෙන භාගයට භාගයක් අපි සිරු දිනාගෙම ධනය හොරකම් කරලා ඔහෙත් අපිව අගාධයට දාලා අද වෙනකොට අපි හිඟන්න බවට පත් කරලා තියෙන හින්දා. ඒතර ඒක තමයි ඒ නිසායි අපි අරගලයක් කරන්න එළියට බහලා තියෙන්නේ. අපි අරගලයක් කරන්නේ එළියට බහලා තියෙන සින්දු කියන්නද? නටන්නද? සෙල්ෆි ගහන්නද? විහිළු කරන්නද? එහෙම නැත්නම් මේ විහිළු ලියලිය බෝඩ් උස්සන් ඉන්නද? කුණුහරුප ලියලිය බෝඩ් උස්සන් ඉන්නද? මේකද අරගලය? මේ වරගලද? පිට රටවල් වල අනික් රටවල් කොහොමද අරගල කරලා තියෙන්නේ? තරුණ අය එළියට බහලා තියෙන්නේ කොහොමද කියලා පොඩ්ඩක් බලාපල්ලා මේ ලෝකේ අනික් රටවල් වල කොහොමද අරගල කරලා තියෙන්නේ කියලා. මේ වරගලද? මේ විදිහටද රාජපක්ෂලා ගෙදර යවන්න හදන්නේ ඕගොල්ලෝ? රාජපක්ෂලා තව සතියක් යන්න කලින් මේක අතර ගන්නවා. බලන්නකො මයික් එකක් දික් කරාම ජොන්ස්ටන්ලා SBලා රෝහිත අබේගුණවර්ධන තුට්ටු දෙකටවත් ගණන් අරන්ද මේ අරගල ගැන කතා කරන්නේ. මොකද ඒගොල්ලෝ දන්නවා අපේ රටේ මිනිසුන්ගේ හැටි. ඒගොල්ලෝ දන්නවා තව දවස් 4ක් 5ක් යනකොට ආයෙමත් මේක ඒගොල්ලන්ගේ අතර ගන්න පුළුවන් කියලා. එදා මිරිහානේ ගේ ඉස්සරහට ගිහිල්ලා ජනාධිපතිගේ ගේ ඉස්සරහට ගිහිල්ලා සාමාන්‍ය පුරවැසියන් ඉතාමත් නිහඬ විරෝධතාවයක් කරා. ඒක අන්තිමට පිටින් ආපු මිනිස්සු පිරිසක් විසින් එක වයලන්ස් එකක් බවට පත් කරා. ඒ මිනිස්සු පිටින් ආපු මිනිස්සු ටික බස් ගිනි තිබ්බා. පොලිසිය මොකද කරේ? මුකුත් කරේ නැහැ. වතුර ගැහුවද? නැහැ. එතකොට මේ මොකද්ද කරන්න හදන්නේ? මේ කරන්න හදන්නේ බහුතරයක් වෙච්ච මේ අහිංසක ඇත්තටම අරගලයක් කරන්න ඕන වෙලා එළියට බහලා ඉන්න මිනිස්සු ටිකක් සුළුතරයක් විසින් පාවිච්චියට ගන්නවා. උඹලා ඒකේ ගොදුරු වෙලා දැන් ඉවරයි.
අද මට කෑගල්ලේ හූ තිබ්බලු. මට කෑගල්ලේ අද හූ තිබ්බලු. අපි මොකද්ද කරේ? අම්මලා ටිකක් අරගෙන ගිහිල්ලා පාරේ අම්මලත් එක්ක උද්ඝෝෂණයක් කරගෙන ගියා. අපිට එහා පැත්තේ පාරේ හිටපු වෙනම පක්ෂයක් නැති ළමයි ටිකක් උද්ඝෝෂණය කරන් යනකොට අපිට අප්පුඩි ගැහුවා. ඒ ඉස්සරහ තු හිටපු 5-6 දෙනෙක් විතරක් එකපාරට හූ තියන්න ගත්තා. උඹලා දන්නවද ඇයි ඒ කියලා? මොකද කනක හේරත්ගේ ගේ වටලන්න අපි ලෑස්ති කරලා තිබ්බේ අද. අපිට හූ කිව්වේ කවුද? කනක හේරත්ට වැඩ කරන කොල්ලෝ ටිකක්. දැන් පේනවනේ ගේම පැහැදිලි නේද? ආ එතකොට මම ඊට පස්සේ වාහනේ නැගලා අර අපේ උද්ඝෝෂණය ඉවර කරලා නිවස ගෙදරට ආවා. වාහනේ නැගලා ඉවරලා ඔය කෙට්ටවත් මට හු කියන්න හම්බ වුණේ නැහැ. හැබැයි අපිත් එක්ක ගිහු අහිංසක අම්මලට කුණු හරප කිය කිය ඒ මිනිස්සු බස් එකේ නගින කම්ම කුණු හරප කිව්වා. දැක්කද ඒ කොල්ලොන්ගේ මූණවල් ටික? මම ඉස්සෙල්ලා කිව්වා ඒගොල්ලන්ගේ නම් ටික මොනවද කියලා. ඔයා හොය හොයලා බලාපල්ලා ඒ කියපු නම් ජනි ප්‍රනාන්දු ඔය ඔය කවුද තව ඔය වගේ නම් කීපයක් මම ඒවල කිව්ව මට දැන් මතකත් නැහැ. උන් ටික වැඩ කරේ කාටද? සියමලා පිටියටයි කවුද කනගේ රට්ටයි. ඇයි මේ විදිහට මේ මේ අපේ අපි උද්ඝෝෂණය කරගෙන යනකොට අපිට හූ කියන්න ලෑස්ති වුණේ? ආරංචිය ගියා කනක හේරත්ගේ ගේස් රට යනවා කියලා. කනක ප්ලාන් කරා කොල්ලු 4-5 දෙනෙක් එතනට ඒ සාමාන්‍ය පුරවැසියන් කරගෙන යන උද්ඝෝෂණයට මේක ඩයිවර්ට් කරන්න, මේක වෙනස් කරන්න. ඕකම තමයි මේ රටේ හැම තැනටම දැන් වෙලා තියෙන්නේ. ඕකම තමයි මේ රටේ හැම තැනටම වෙලා තියෙන්නේ. ඒ හින්දා මේක හරියට තේරුම් ගනිලා මේ රාජපක්ෂවරුන්ගේ ගේම්. මේ රාජපක්ෂවරු කියලා කියන්නේ දේශපාලනේ කාපු වෙවුන්. කාපු වෙවුන්. උන්ට මේ කවදාවත් මේ ආණ්ඩුව දාලා හෝ මේ තනතුරු දාලා යන්නේ නැහැ. අපි කොච්චර එළියට ගිහිල්ලා කෑ ගැහුවත් මේකට මහමැතිවරණයක් අවශ්‍යමයි. මහමැතිවරණයක් නැතුව මුන්ව එලවල දාන්න බෑ. ජනමති විචාරණයකට දැම්ම යන්න බෑ. ආණ්ඩු බලයේ තියෙන අසීමිත 20ෙන් ආපු අසීමිත බලයක් එක්ක ජනාධිපති ඉන්නේ. එක්කෝ 21ක් 22ක් ගැන ලිවල්ලා පාර්ලිමේන්තුවට බලය දෙන්න ඕනේ. එහෙම නැත්නම් එහෙම පාර්ලිමේන්තු මැතිවරණයකට යන්න ඕනේ. පාර්ලිමේන්තු මැතිවරණයකට ගියාන් පස්සේ රටේ මිනිස්සු දේ තෝරගනි. අපිට ඕනේ SJB ද, අපිට ඕනේ JVP ද, අපිට ඕනේ TN ද, නැත්නම් වෙන පක්ෂයක්ද කියලා. ඒක වෙනම දෙයක්. හැබැයි මේ වෙලාවේ ඔයාලා තේරුම් ගන්න ඕනේ JVP කරි SJB එක හරි එහෙම නැත්නම් TN හරි තවත් මොකක් පක්ෂයක් හරි එළියට බැහැලා රාජපක්ෂ වරුන්ට විරුද්ධව යම් කිසි අරගලයක් කරනවා නම් ඒකට උදව් කරන්න. උදව් කරන්න බැරි නම් කටවහගෙන හරි ඉන්න. මේක තමයි රාජපක්ෂ වරුන්ට අවශ්‍ය. ඔයාලා තේරුම් ගනිල්ල. බලපාල මේ රාජපක්ෂවරු එකෙක්ට එකෙක්ට ගිවන් මූණවල වල බය ගෑවිලාවක් තියෙනවද කියලා? මොකද උන් දන්නවා අපේ රටේ මිනිස්සුන්ගේ ඇටි. අපේ රටේ මිනිස්සු හරි ලේසියෙන් ඕනම දෙයක් විශ්වාස කරනවා කියලා දන්නවා. ඒ හින්දා ඔය අරගල ඇතුළෙත් උඹලා කරන ඔය හැම අරගලයක් ඇතුළෙම රාජපක්ෂවරු ප්ලාන් කරපු පිරිසක් ඉන්නවා. ඒ පිරිස තමයි ඔය හැමතැනම මේ මේ අපි මේ කරගෙන යන හරි වැඩේ, මේ රටේ පුරවැසියෝ බහුතරයක් කරගෙන යන වැඩේ විහිළුවක් බවට පත් කරලා තියෙන්නේ. ආ මොන මොන රටේද රටක නම් යකෝ අපිට කණ්ඩ නැහැ, තෙල් ටික නැහැ, භූමි තෙල් නැහැ, ලාම් මේ මේ මොනවාද ඩීසල් පෙට්‍රල් නැහැ, ළමයින්ට කිරි නැහැ. මෙන්න බොලේ මේ අපේ රටේ මේ සින්දු කීකේ නටනවා එළියේ. ආ අපිට අපිට මේ විදුලිය කපනවා පෑ ගානක්, විදුලිය කපනවා, ලයි මේ මේ දරුවන්ට කඩදාසි ටික නැහැ, මේ විභාග ලියා ගන්න කිරිපිටි ටික නැහැ, අවශ්‍ය අමුද්‍රව්‍ය කිසිම දෙයක් නැහැ, මේ යම් යම් නිෂ්පාදන කරන මිනිස්සුන්ට කණ්ඩ බොණ්ඩ නැහැ. මේ දේවල් තියාගෙන අපේ මිනිස්සු මෙන්න එළියේ නටනවා, උද්ඝෝෂණ කරනවා කියලා, අරගල කරනවා කියලා. මේවා අරගලද? ටිකක් තේරුම් ගනිල්ල. මේවා රාජපක්ෂවරුන්ගේ ගේම්. රාජපක්ෂවරු තමයි මේ හැමදේම මේ මේ විදිහට ප්ලාන් කරලා එක එක තැන්වල අර සැබෑ අරගලය විහිළුවක් බවට පත් කරලා තියෙන හින්දා මේවලට අහුවෙන්න එපා. අරගල කරනවා නම් විනයානුකූලව හරියට කරපලා කරන දෙයක් උන්ට මෙවල හොයා හිල් හොයා ගන්න බැරි වෙන්න, වැරදි හොයා ගන්න බැරි වෙන්න. දැන් අද මොන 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 විදිහට දැන් අද ගාමිණී ලොකුගේ කියලා රොෂාන් රණසිංහලගේ ගෙවල් කුරු කරපු මිනිස්සුන්ව කොහොමද මොන මොන කොයි විදිහට අපදීලා අරගන්නේ එළියට? පෞද්ගලික දේපල හානි කරලා තියෙනවා. ආ දවස් කීයක් ඇතුළේ ඉන්න වේද මේ කොල්ලොන්ට? ඇයි තේරුම් ගන්න නැත්තේ? කවුද මේවා කරන්නේ? ආ ඊට පස්සේ හෙට අනිද්ද මේ ජනාධිපති හරි අගමැති හරි නිවේදනයක් නිකුත් කරයි පෞද්ගලික දේපල වලට හානි කරනවා, ඒ නිසා මේක ආමියකට බාර දෙනවා කියලා. ශවේන්ද්‍ර සිල්වා බාර ගනි ඔක්කොම ටික. ඒතර හරිද? එතකොට අපිට අඩුම ගානේ හයියෙන් කහින්නවත් වෙන්නේ නැහැ. ආමිට එක මේ මේ එළියට අරගෙන තුවක්කු අරගත්තොත් ලියලා තියාගන්නලා මේක හරියට කරේ නැත්නම් උඹලා මොලේ කල්පනා කරලා මේ වැඩේ හරියට කරගත්තේ නැත්නම් 83 80 ගණන් වල අපි මුණ දීපු කලබල වලට නැවතත් මුණ දෙන්න සිද්ධ වෙනවා. මිනී මතින් තමයි යන්න වෙන්නේ.
ඒක තේරුම් ගන්නilla නිකන් ජීවිතෙත් එක්ක සෙල්ලම් කරන්න එපා අහිංසක කොල්ලොන්ගේ හරියට කරන දේක් කරපළා ඕක තමයි මට කියන්නලා තිබ්බේ ඒ හින්දා මේක තේරුම් ගන්න ඕන නම් තේරුම් ගන්නලා මට බයිනෝ නම් බැනපළා ඕන දේක් කරපළා මම කියන්නේ ඇත්ත ඒක ඇත්ත කියන දේ තේරුම් ගන්න මොලයක් තියෙනවා නම් මේක කල්පනා කරලා ඉවර වෙලා තමුන් ගොරුවට ගන්න පුළුවන් කල්පනා කරලා තේරුම් ගන්න බැරි නම් ඉතින් උඹලට ඉතින් දෙයියන්ගෙම පිටයි තමයි රාජපක්ෂවරුන්ගෙම පිටයි තමයි එහෙනම් ජය වේවා The News Reporter වාරණයෙන් තොර අපක්ෂපාති වාර්තාකරණය